එහෙම ගාන. හායි ගයිස්, ඔන්න මං ඔයගොල්ලන්ට පෙන්නන්නේ මම මොනවද ගාන්නේ කියලා. හරිද? මේක තමයි මගේ පර්ෆියුම් එක. මේක මං ඔයගොල්ලන්ට හරි රෙකමන්ඩ් කරනවා. ඔයගොල්ලොත් අරගෙන ගාලා බලන්න. ඊළඟට මං පෙන්නනවා ඔයගොල්ලන්ට මගේ මේ සන්ස්ක්‍රීන් එක. මේ සන්ස්ක්‍රීන් එකත් මාරයි. ඔයගොල්ලොත් ගාලා බලන්න. ඊට පස්සේ මං ඔයගොල්ලන්ට පෙන්නනවා මගේ ලිප් බාම් එක. මේකත් මාරම ෂෝක්. මේක ගෑවහම නිකන් ලිප්ස් වෙනවා නේ, පම්ප් වෙලා පේනවා. ඔයගොල්ලන්ට මං මේක හයිලි රෙකමන්ඩ් කරනවා. ඊට පස්සේ මං පෙන්නනවා මේක තමයි මගේ මස්කාරා එක. මේකත් මම ඔයගොල්ලන්ට හයිලි රෙකමන්ඩ් කරනවා. මේකත් මෙහෙම ගාලා කියලා මෙහෙම ගන්න ඕනේ. ඊට පස්සේ මේ මගේ ලිප්ස්ටික් එක. මේකත් මෙහෙම කියලා ගාන්න ඕනේ. හරිද? මේක මම ඔයගොල්ලන්ට හයිලි රෙකමන්ඩ් කරනවා. ඔයගොල්ලෝ ගාවේ තව ප්‍රශ්න තියෙනවා නම් පහළ කමෙන්ට් එකක් දාලා අහන්න. ලුට් පුට් ගයා.